අපි පාන්දරම විලච්චියට ආවා. සුබ වැඩකට අත ගහන්න. නුවන්ගේ බලාපොරොත්තු දිහා නුවන් බලාගෙන ඉන්නේ. නුවන් වෙලාවකට අර ජීවිතේ බලාපොරොත්තු ටික ඔක්කොම අතහැරලා දැම්මනේ. Tamanට කකුලක් නැති වුණා කිව්වහම. එහෙම නෑ, ජීවිතේ තවත් ජීවත් වෙන්න පුළුවන් කියලා Facebook එකේ කට්ටිය එකතු වෙලා නුවන්ට කියලා දීමත් එක්ක නුවන් ඇතුලේ හොඳ මට නුවන්ව මුලදි දැක්ක නුවන් සහ දැන් දකින නුවන් අතර ලොකු වෙනසක් තියෙනවා. නුවන් දැන් ලොකු චිත්ත ධෛර්යයකින් ඉන්නේ ජීවිතේ ඉස්සරහට යන්න පුළුවන් කියලා. ඉතින් නුවන්ගේ ගේ හදන්න අපි පටන් ගත්තා. හරියටම 10ට මුල් ගල් තියෙනවා. මුල් ගල් තියෙන එක ලයිව් දෙන්න හදන්නේ. මොකද අපි හැමදේම ලයිව් දුන්නානේ. මුල් ගල් තියෙනවා. ඒ එක්කම අද මේ පැල දෙකක් හිටවලා නුවන් ගේ හදන හින්දා ඒක සංකේතවත් කරන්න පැල දෙකකුත් හිටවන්න අපි ලෑස්ති කරලා තියෙනවා. ඉතින් වැඩේ නුවන්ගේ යාළුවෝ ඇවිල්ලා මුල පුරන්නේ. නුවන්ගේ යාළුවෝ ටික ඇවිල්ලා තමයි මේ ගේ පැල කපන්නේ. අපි මුල් ගල් තියෙන වැඩේට එකතු වෙමු. ඊට පස්සේ අපි ගේ හදන්න පටන් ගත්තා. මේක ඇත්තටම කොහොමද අපිට පුළුවන් විදියට අපි ආරම්භ කළා. නමුත් අපි ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙලා මේ හීනේ අන්තිම උළු කැටේ වෙනකන් දකින්න උදව් වෙන්න කියලා. ඉතින් අපි ඒ හීනේ හැබෑ කරමු. මේ ගේ සම්පූර්ණයෙන් ඉවර වෙනකන් අපිට උදව් වෙන්න. මේ ගේ මටවත් නුවන්ලාටත් නෙමෙයි, නුවන්ගේ දරුවෝ වන විශ්මිලාට. ඈ? ආයෙ නෑ හරි. හරි තාත්තා මුල් ගල් ගෙනලා දෙන්නකෝ. නිලු දුම් අල්ලන්නේ නෑ. අරගෙන විනාඩියක් ගියාට අවුලක් නෑ. එන්න සුදු. එන්න. සුදු එන්න. සුදු එන්න චූටි. මොන බං කුඹුරු වෙච්ච. එතන නැද්ද? ඔය මේ සෝකෙට් එක ඇතුලේ. ඉක්මනට ගන්න. ඒ කටුතුර නේද? උතුර ගම ඔක්කොම. මේ කල්ලන්න කල්ලන්න. මේ පෙන්නට කමක් නෑ. පනින්න. පනින්න. ඇයි? බබා දැන් සෙට්ද? අල්ලන්න. හරි. අයියෝ පොඩ්ඩක් ගන්න. නෑ සේරා අතෙන් තියන්න ගන්න. නෑ නෑ තාත්තා තියන්න තාත්තා තියන්න තාත්තා තියන්න තාත්තා තියන්න. පොඩ්ඩක් ඒක තියන්න. පොඩ්ඩක් තියන්න. බදාම ටික ජානා පොඩ්ඩක් මේ හදලා දෙනවා බදාම ටික. හරි හරි හරි. මේක දාන්න. බදාම ටික ඔයා දාන්න. ඈ නම තාත්තා බදාම දාන්න. බහින්න නෑ. කමක් නැද්ද බහින්න. බදාම ටිකක් දෑ දාන්න. උඩ බලාගෙන. අඬලා හිනාත් වෙනවා. ගල් කෑලි ටිකක් දාන්න ඉතුරු කරන්න. ඔව් ගල් ඔව් බදාම ටිකක් දාලා ගල් කෑලි ටිකක් දාලා. දෙන්න දැන්. හරි. අපි දළ දෙකක් හිටවමු. අපි ඒ මේ දැක්කේ නුවන්ගේ ගෙදර පළවෙනි බදාම හැන්ද. ඉතින් මේ ගෙදර අන්තිම බදාම හැන්දත් එක්ක අපිත් එක්ක එකතු වෙන්න කියන එක තමයි ඉල්ලීම. නුවන් අපි පැල දෙකක් හිටවමු ඔයාගේ ගෙදරට අපි අද මේ කරපු දවසේ. කියන්නේ මේක ජීවිතේ මොකක් හරි වැදගත් දවසක් වැදගත් වෙලාවක් තියෙනවා නම් පැලේ වැදගත්කම තවත් වැඩි වේවි. ඔන්න ඔය පණිවිඩය තමයි අපි කියන්න තියෙන්නේ. ඉතින් නුවන්ගේ ගෙදර වැඩේ පටන් ගත්තා අද. මේ තරම් වැදගත් දවසක් නුවන්ගේ ජීවිතේ නැතුව ඇති මං. ඉතින් අපි පැල දෙකකින් ඒ වැඩේ තවත් ලස්සන කරා. එකතු වෙන්න වැඩෙත් එක්ක දිගටම ලයිව් දකින්න පුළුවන්. මං හිතන්නේ නුවන් ගැන දැන් අමුතුවෙන් කියන්න දෙයක් නෑ. හැමෝම දන්නවා අපිට කතා කරන්න, නුවන්ට කතා කරන්න මේ වැඩේ සාර්ථක කරගන්න එකතු වෙන්න Facebook එකෙන් කොහොමද මනුස්සකම ලෝක පුරා පතුරවන්නේ කියලා අපි ලෝකෙට කියමු..